හැලෝ යාළුවනේ, මේ වීඩියෝ එක සමහරවිට ඔයාලට ප්‍රයෝජනවත් වේවි කියලා මම හිතනවා. මම හිතුවා අලුතෙන් වැඩක් පටන් ගන්න ඕන කියලා. විශේෂයෙන්ම over 50s fitness, because ඒක ගොඩක්ම අවශ්‍යතාවයක්, අද යුගයේ අවශ්‍යතාවයක් වෙලා තියෙනවා. ඒ නිසා මම හිතනවා මේ මම ඉදිරියට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන වීඩියෝ ක්ලිප්ස් වලින් ඔයාලට යම්කිසි දැනුමක් සහ ඒ තුලින් යම්කිසි ඔයාලගේ ෆිට්නස් වර්ධනය කිරීමේ හැකියාවක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ 2026 අලුත් අවුරුද්ද. ඉතින් බලමු කොහොමද කියලා. Keep in touch and subscribe කරන්න, likes දාන්න, questions තියෙනවා නම් අහන්න. බලමු කොහොමද වෙන්නේ කියලා. Thank you.